Hi guys, ඉතින් අදත් Tech with Thadi YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ හැමෝටම ගන්න පුළුවන් ස්පීකර් එකක් ගැන. ඒ කියන්නේ celebration කියන brand එකක් ගැන කතා කරන්නේ. මේක ගොඩක් ගණන් අඩුයි. සහ මෙයාලගේ ගොඩක් varieties තියෙනවා. cables, එතකොට ඒ වගේ hands free, ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒ ඔක්කොම ඔයාලට අඩු ගානකට ගන්න පුළුවන්. මොකද මේ දවස්වල තියෙන price කත් එක්ක ඔයාලා දකින්න ඇති ගොඩක් ගණන් වැඩි, අපිට දරන්න බෑ. hands free එකක් හරි data cable එකක් හරි කඩනොත් බලනවා කොහොමද ආයෙ හොඳ එකක් ගන්න කියලා. ඉතින් brand එක හොඳයි, කල්පැවැත්මත් හොඳයි, සාමාන්‍ය මට්ටමට තියෙනවා. ඉතින් ඒකට හරියන විදිහට ගන්න පුළුවන් brand එකක් තමයි celebration කියන්නේ. ඉතින් මෙයාලගේ hands free ඉඳන් මෙයාලා ඉස්සෙල්ලාම කරේ hands free කරලා තිබ්බේ. ඉතින් දැන් මෙයාලා smart speakers, එතකොට ඒ වගේම data cable, ඒ වගේ ටෙක්නොලොජි එකකටත් ඇවිල්ලා තියෙනවා. සහ ගොඩක් products තියෙනවා මෙයාලගේ තව. ඉතින් අපි බලමු මේ outdoor portable speaker එක කොහොමද කියලා. මේ specs ටික ගහලා තියෙනවා. Bluetooth මොකක්ද කියන එක, Bluetooth 5.0 වලින් තියෙන්නේ. ඒ වගේම තියෙනවා ඉතින් 5 watt speakers දෙකක් තියෙනවා. ඒ වගේම මේක මෙයාලා කියලා තියෙනවා playback time එක පැය 3ක් කියලා. ඉතින් සාමාන්‍ය මට්ටමක ස්පීකර් එක. ඒ වගේම මෙයාලා දීලා තියෙනවා LED light system එකක්. ඒ වගේම FM තියෙනවා. ඒ වගේම මෙයාලා කියනවා මෙයාලගේ මේ Bluetooth range එක, කියන්නේ connectivity range එක මීටර් 10ක් කියලා මේ ස්පීකර් එකේ. අපි බලමු මෙයා unbox කරද්දී කොහොමද sound එක. සහ මේක FM තියෙනවා. එතකොට aux input එකක් තියෙනවා. සහ තව chip එකක් ගහන්නත් පුළුවන්. ඉතින් අපි ඒ ටික බලමු. display එකකුත් තියෙනවා මේකේ පෙන්වන විදියට. අපි බලමු මොකද්ද මේ device එක කොහොමද කියලා මේකේ header එක්ක. ඉතින් ඔයාලා බලන්න ඇති මේ ඔරිජිනල් celebration එකක් ගන්න කොහොමද කියලා. මම මේ විස්තරත් ඒකම මේකේ තියෙනවා. ඔරිජිනල් celebration එක ගන්න මේ scan sticker එක තියෙනවා. ඉතින් ඒකත් පොඩ්ඩක් බලන්න. හැමතැනම තියෙන ඒ වගේ නෙමෙයි. හැබැයි හරි දෙයක් ගන්න නම් on time එකට යන්න පුළුවන් ඔයාලට. otc.lk එකෙන් මිලදී ගන්නත් පුළුවන්. අපි බලමු මේ ස්පීකර් එකේ unbox එක කොහොමද කියලා. ඉතින් අපි මේක unbox කරනවා. මම ඔයාලට පේන්න පොඩ්ඩක් මේ පැත්තට හරවන්න. මේක ගොඩක් උසයි. ස්පීකර් එක පේනවා ඇති. මම unbox කරන්නම්. මේක බලමු අපි මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. paper works තියෙනවා. අපිට paper works ටික තියෙනවා. ඒ වගේම data cable එක තියෙනවා. aux input cable එක තියෙනවා. ඒ ටික තමයි ඉතින් මේකේ තියෙන්නේ. so මේක අපි බලමු. unbox කරා ඔයාලට පේන්නවා. මේ පේනවා උසට උසයි. මගේ මූණත් ඇහෙනවා. ඉතින් මේ ටිකත් පැත්තකින් තියමු දැනට අපි. මේක තමයි ඉතින් දැන් ඔයාලට පේනවා ඇති OS1 ස්පීකර් එක celebration ලගේ. මම අද කතා කරන්න හදන ස්පීකර් එක. මේකේ sound එකත් හොඳයි කියලා මෙයාලා කියලා තියෙනවා. අපි බලමු 5 watt දෙකක් 10 watt එකක තියෙන. ඉතින් අපි on කරලා බලමු. මෙතන තියෙනවා power on button එකක්. ඔයාලට පේනවා ඇති උඩින්. ඒක මම තියෙන features ටික කියාගෙන යන්නම් ආපහු පාර. ඉතින් power on button එක තියෙනවා. ඒකම අපිට USB port එකක් ගහන්න පුළුවන්. ඒ වගේම TF strip එකක් ගහන්න පුළුවන්. සහ අපිට charging port එක තියෙනවා මෙතන, micro USB. ඊට පස්සේ aux input එක තියෙනවා. ඒ වගේම වැදගත් දෙයක් තියෙනවා. මේක karaoke player එකක් විදිහට mic එකක් in කරලා ඔයාලට use කරන්න පුළුවන්. කොහේ හරි එළියකට ගිය වෙලාවක සින්දුවක් කියන්න සහ වාගේ room එකේ වුණත් karaoke එකක් විදිහට use කරන්න පුළුවන්. මේක හොඳ ස්පීකර් එකක්. මේකේ ඇත්තනම ස්පීකර්ස් දෙක තියෙනවා 5 watt දෙක. සහ ඔයාලා බලනවා මෙතන කළු පාට තව එකක් තියෙනවා. මම ඒකත් අයින් කරන්න. ඒක තමයි අපේ volume rocker එක විදිහට තියෙන්නේ. ඒක පොඩි අමුතු විදිහකට හදලා යාලා ඩිසයින් එක වෙනස් කරලා තියෙනවා. මැදට දීලා තියෙනවා volume rocker එක. ඊට පස්සේ අපිට පේනවා මෙතන mode buttons දෙක තියෙනවා. play pause එක තියෙනවා. සහ skip button දෙක තියෙනවා. ඉතින් ඒකම display එක එනවා. මම on කරලා පෙන්නන්නම් දැන් කොහොමද කියලා මේක. ඔයාලට on වුණා. Welcome to the music world of Ethan. Bluetooth mode. ඉතින් එයාගේ brand එකේ නමත් කියලා. Bluetooth device connected. ඒ device එක ගැන connect වෙන විදිය ටික කියනවා. ඉස්සෙල්ලාම Bluetooth device එක. ඉතින් ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේකේ mode එකකට යන්න පුළුවන්. mode එකට ගියාම FM mode. ඔයාලට ඇහෙනවා ඇති. ඒ වගේම ඉතින් මේකේ අපිට තියෙනවා aux mode එක. TF mode එක හරි aux mode එකට හරි change වෙනවා. ඒක අපිට හැම එකම මේ display එකේ දකින්න පුළුවන්. මේ Bluetooth mode එක තියෙනවා.
ඊට පස්සේ අපිට FM මෝඩ් එකට එන්න පුළුවන්. ඊළඟට FM මෝඩ් එකට එනවා. එතකොට අපිට ෆ්‍රීකවන්සි එකත් එක්ක FM මෝඩ් එකට එන්න. ඒක හරි වැදගත්. මොකද ෆ්‍රීකවන්සි එකත් එක්ක අපිට ඔටෝ ටියුන් එකක් දාගත්තට පස්සේ අපි දන්නවා මොන ෆ්‍රීකවන්සි එකේ තියෙන මොන channel එක සේව් වෙලා තියෙන කියලා. ඉතින් ඒ වගේ ෆීචර්ස් වගේක් තියෙනවා. සහ අපිට හෑන්ග් කරන්න අල්ලගෙන යන්න පුළුවන් මේ හැන්ඩල් එකකුත් තියෙනවා මේකේ. ඒකත් මම පෙන්නන්නම්. ඉතින් මේක කලර්ෆුල් LED වලින් තියෙන දෙයක්. කලර්ෆුල් LEDs වගේක් තියෙනවා. ඩිස්ප්ලේ වෙනවා. ඉතින් සහ හරි ලයිට් වේට් මේක. ඕන කෙනෙකුට අරන් යන්න පුළුවන්. මම දැන් ලොකු බරක් නෑ මේක සාමාන්‍ය කිලෝ එකකට අඩු ප්‍රමාණයේ බරක් තියෙන්නේ මේක. ඉතින් මෙයාලා ඒ දීලා තියෙන පහසුකම් ටිකත් එක්ක මේක සෑහෙන වටිනවා. සහ මිල ගණන් අතින් බලද්දි සෑහෙනම අඩුයි. අපිට මේ විදිහට ඕනනම් තියන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට තියන්නත් පුළුවන්. මේක ඉතින් හොඳ වටිනා ස්පීකර් එකක් ඒ මිල ගණන් යටතේ. ඔයාලා හැමදේම ගොඩක් මගේ කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් කරලා තිබ්බා අඩු ස්පීකරයක් පෙන්වන්න කියලා. ඉතින් මම අද මේ ගණන් අඩු ස්පීකරයක් ඔයාලට බජට් එකට යන්න පුළුවන් ස්පීකර් එකක් පෙන්වන්නේ. හොඳ බ්‍රෑන්ඩ් එකක. දැන් මේ කතා කරන්න හදන්නේ මේකේ කොහොමද සවුන්ඩ් එක කියන දේ. මම දැන් බ්ලූටූත් කනෙක්ට් කරන් තියෙනවා. ඉතින් බලමු දැන් මම බ්ලූටූත් කනෙක්ට් කරලා මගේ ෆෝන් එකේ ෆුල් සවුන්ඩ් දාලා තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකේ ශබ්දය කොහොමද වැඩි කරද්දි සහ මේකේ ක්ලියරන්ස් එක මම ගොඩක් රෙකෝඩ් වෙන්නේ මගේ මේ මම වොයිස් කරන මයික් එකකින්. ඉතින් එතකොට ඒකෙන් හරි ක්වොලිටි සවුන්ඩ් එකක් එන්නේ නැති වෙයි. හැබැයි මම ඔයාලට කියන්නම් මොකද්ද මේකේ ශබ්දය කොහොමද අපිට ලබා ගන්න දෙන්නේ කියලා. එතන මේ දැන් මේ ශබ්දය මේකේ ක්ලියර් සවුන්ඩ් එකක් එනවා. කිසි නොයිස් එකක් එහෙම එන්නේ නැහැ. ඉතින් බේස් එකක් මදි. බේස් ගතිය පොඩි මදිකමක් තියෙනවා. මොකද ඒක normally මේක mid range ස්පීකර් එකක් ඉඳලා ඉතින් හොඳ ශබ්දයක් අපිට කනට හොඳ ශබ්දයක් විදිහට හම්බ වෙනවා මේ ගානත් එක්ක. හොඳ මේක 50ක් විතර වැඩි කරලා තියෙන්නේ. ඔයාලට ඇහෙනවා ඇති මේ මියුසික් එකේ හොඳ ක්වොලිටි එක ඩිස්ටෝෂන්ස් මුකුත් දෙන්නේ නැහැ. ඉතින් මේ ස්පීකර් එකත් එක්ක හොඳටම ඒ ශබ්දය තියෙනවා. ඒකේ තියෙන සරවුන්ඩ් වල පොඩි අඩු උඩුකම් තියෙනවා. ඉතින් හැබැයි ඒවා ගොඩක් මේවා නෙමෙයි. ඉතින් ශබ්දය හොඳ ක්ලියර් විදිහට ඇහෙනවා අපිට. full sound එක ඔයාලට ඇහෙනවා ඇති. අපි බලමු මම දැන් මේ අඩු කරලා කතා කරන්න. ඉතින් මේ full sound එකට වැඩි කරාම distortion නැහැ. හොඳ clear විදිහට අපිට ඇහෙනවා. ඉතින් මේ ශබ්දය මේකේ තියෙන වොට් 10ක උපරිමයෙන් අපිට ඇහෙනවා. බේස් එකත් හොඳයි. යම් මට්ටමක තියෙනවා. ඉතින් ගොඩාක් ලොකු හයි බේස් එකක් නෙමෙයි හෙන්නේ. ඒ වගේ ක්වොලිටි එකක් අතින් සුපිරි ස්පීකර් එකක් මේක. ඉතින් ඒකම මේකට හම්බ වෙනවා. මේක අපිට ඉන්නම කරන්න හම්බ වෙනවා මයික් එකක්. ඉතින් අපිට ඔයාලා කමෙන්ට් කරනවා සහද්දි ගැජට් එකක්. ඒ වගේ දේවල් වලට මේක හොඳටම යූස් කරන්න පුළුවන් ස්පීකර් එකක්. සෙක්ෂන් එක තියෙනවා. ඒකට උනත් නැත්නම් ඔයාලට පුළුවන් අපිට අපේ පේජ් එක තියෙනවා මගේ Facebook page එක තියෙනවා tech with thadi. ඒකට හරි මගේ Instagram page එක තියෙනවා. ඉතින් ඒ කැමති social media platform එකකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මට කියන්න මොකද්ද ඔයාලට දකින්න ඕනේ සහ review කරන්න ඕනේ product එක මොකද්ද කියන දේ. ඒකම මොන වගේ දේවල් ගැනද අපි කතා කරන්න ඕන සහ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවත් ඔයාලට මගෙන් අහන්න පුළුවන්. ඉතින් ඔය ඔක්කොමත් එක්ක අපිට මගේ YouTube channel එක බලන්න ඔයාලට පුළුවන්. සබස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් හොඳ වීඩියෝස් ආවොත් ඔයාලා බලලා ඒවට කමෙන්ට්ස් කරන්න. ඉතින් අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් අපේ YouTube channel එකේ හම්බෙමු. බොහොම ස්තුතියි මට දෙන සපෝට් එකට.